දවසක්. අද රෂියන් ලංකා YouTube channel එකකින් අපි ඇවිල්ලා තියෙනවා ඔයාලට ලස්සන වැඩක් පෙන්නන්න. ඔයාලට පේනවා මේ අද ගොඩක් සීතල දවසක් -30ක් 25ක් වගේ තියෙන දවසක්. අපි ඇවිල්ලා තියෙන්නේ වැවක් ගාවට. දැන් මෙතන වැවක් කියලා දෙයක් නම් පේන්නේ නැහැ. වැව මිදිලා මේ ළමයි සෙල්ලම් කරන්නේ වැව උඩ. දැන් අපිට හදන්නේ මේ වැවට බහැලා වැවේ වලක් හරලා මාළු අල්ලන්නේ. සාමාන්‍යයෙන් අපිට හරියයිද නැත්නම් කියන්න නම් අමාරුයි. අපි ගිහිල්ලා බලමු මේ අපිට පුළුවන් වෙයිද කියලා තමයි අල්ල ගන්න. මේ වැව හරන්න ඕනේ. මේ වැවේ සාමාන්‍යයෙන් අඩි 2ක විතර අයිස් තට්ටුවක් තියෙනවා කියලා තමයි කියන්නේ. දැන් අපි try කරනවා ඒ අයිස් තට්ටුවේ වලක් හාර ගන්න. ඊට පස්සේ අපි බලමු අපිට මාළුවෙක් අල්ල ගන්න පුළුවන් වේද බැරි වෙයිද කියලා. මම හිතන්නේ ඔයාලට ඒක අලුත් අත්දැකීමක් වෙයි. අපිත් එක්ක රැඳී ඉන්න වීඩියෝ එක ඉවරනකම් බලන්න. අපි try කරලා බලමු. අපි දැන් බලන්නේ මේ අයිස් තට්ටුව කඩා ගන්න ඔයාලට පේනවා කොච්චර හයි වෙලාද කියලා. මේ අපිට ගඟ මැදනේ. මෙතන මේ සාමාන්‍යයෙන් අඩි 2ක විතර අයිස් තට්ටුවක් තියෙනවා කියලා තමයි තියෙන්නේ. කඩලා බලමු කොච්චර කඩා ගන්න පුළුවන් වේද කියලා. හරිම සීතලයි. -30කටත් වැඩි මේ වෙලාවේ. කඩා ගන්න බලමු. පොඩි එකක් තියෙනවා පොඩි මාළුවෙක් අහුණා වගේ. ගන්න